ආ පැටියෝ කොහොමද? මචං මම මේ ඉන්නේ සෙනසුරුගේ අයිස් වලින් පිරුණ චන්ද්‍රයෙක් මත. කලින් ආපු අය කියපු විදියට මෙහෙ හැම වර්ගයකම අයිස්ක්‍රීම් තියෙනවා. මාව ගන්න වාහනයක් එනවා කිව්වා බං. අපි එතකන් අයිස්ක්‍රීම් එකක් කමු. කොහොමද වණ්ඩිය? වරෙන් යන්න ඉස්සරහට. මචං මෙහෙ තියෙන්නේ මෙහෙ තියෙන රහම අයිස්ක්‍රීම් එකලු. මේ තියෙන්නේ චොක්ලට් අයිස්ක්‍රීම් ගමක්. ටොප් බඩු බං. හිම කියලද හිතුවේ මේ තියෙන්නේ නිල් කටරොළු අයිස්ක්‍රීම් මාලිගාවක්. කොහොමද ඒක? කටරොළු මාලිගාවේ ඉඳන් ටික දුරක් ආවාම තියෙන්නේ අගුරු අයිස්ක්‍රීම් ගමක්. මෙහෙනම් ඉන්නත් ටිකක් බයයි. ඔක්කොම කළු පාටනේ. මචං මගේ පිටිපස්සේ මේ තියෙන්නේ අයිස්ක්‍රීම් ඉරක්. එතකොට මම දැන් මේ ඉන්නේ අයිස්ක්‍රීම් නිම්නයක. මචං මං මේ ඉන්නේ අයිස්ක්‍රීම් ලෝකේ එයාපෝට් එකක. වරෙන්කෝ යන්න ප්ලේන් එකක් ළඟට. මචං මම යන්න කියලා හැදුවේ. මගේ අතේ මේ තියෙන්නේ සෝයා අයිස්ක්‍රීම් එකක්. ගොඩක් රසයි. ඔයාටත් ඕනේද? ප්ලේන් එකත් අයිස්ක්‍රීම් වගේනේ. මම ඊළඟට යන්නේ වෙනස්ම ලෝකයකට. මම ඒ ගැන ඊළඟ ව්ලොග් එකෙන් කියන්නම්. එහෙනම් බයි බයි.